හෙලෝ සුදා මියා. අම්මේ අම්මේ. මොකද මේ කෑ ගහන්නේ? මේ බලන්නකෝ අනේ, දවස් ගානක ඉඳන් මගේ ෆෝන් එකෙන් සල්ලි කැපෙනවනේ. මේ මගෙත් කැපෙනවද කොහෙද බං? Uber Eats කියලා එකකින් මැසේජ් එනවා. ඕ බලන්න, ඒකනේ. Uber Eats එකෙන් අපි දෙන්නගෙම කාඩ් වලින් සල්ලි කැපෙනවා. මං මුකුත් ඕඩර් කළෙත් නැහැනේ. මල්ලිද දන්නෙත් නෑ. කෝ දැන් මල්ලි? ඔව් ඔව් අනේ. මල්ලිගේ කටහඬ නේද ඔය ඇහෙන්නේ? ඔව් ඔව් ඔව්. ඉන්න මං බලලා එන්න. ඔයා ඉතින් මගේ සෝස මලනේ. ඔයා මං ඌබර් එකේ එවපු කෑම එක කෑවද? මේ හැමදේම මගේ සුදාම්මිටනේ. රසයිද? මං හෙටත් කෑම එකක් එවන්නම්. අනේ මගේ සුදාම්මි. බලන්නකෝ අම්මේ, මූ අපේ කාඩ් වලින් කෙල්ලට Uber Eats එකෙන් කෑම ඕඩර් කරලා. ඒක නේන්නම්. ඔයා අද බාත්රූම් ගියාද? ඊයා මල සමය මූ කතා කරන කෙත බලන්නකෝ අම්මේ. චූටි හොටෙන් ඇන ඇන කෑවද? චූටි හොටෙන් මං අද කවන්නම්කෝ චූටි හොටෙන්. එනවකෝ අද එළියට. අම්මේ අද නම් හොඳ පාඩමක් උගන්වන්න ඕනේ ඈ. සුදාම්මියා එහෙනම් ඔයා ඔය ගෙනාපුවා කාලා දොයිය බබා වෙන්න සුදු තාත්ති තියන්නම්. හරි ආදරෙයි උම්මා. ආ සුදු අම්මි අර කෑම ඕඩර් කරලා මහන්සිය තියෙන අපේ කාඩ් වලින්. අයියෝ. ආ තමුසේ එයිනේ කොයි වෙලේක හරි එළියට බලාගමුකෝ. කෝ මේ දෙන්නා? ආ දැන් දෙකත් පහුවෙලා. නිතිත දන්නෙත් නෑ. පේන්නවත් නෑ වගේ කොහෙවත්. අද නම් අහු වුණොත් ඉවරයි. අම්බෝ ඇති යාන්තම්. හා. තමුසේට අද.